इति प्रेक्षक पाठक रस इतवतुनी जीवित आवश्य अवसान वन विट नुदु दिनेक मरणीय निमित्त क्यापान मर लकुनु 10ක් පිළිබඳව वेद शास्त्रीय දැනුම YouTube කෙටි සටහනක් ලෙස අප අද ඔබට ගෙන එනු ලබන මේ අනුව දල්වා නිවි ගිය පොල්තෙල් පහනෙහි සුවඳ නොදැනීම නැගෙනහිරින් උදා වී බටහිරි පැස යන සිකුරු තරුව නැත්නම් ඉරබඩු තරුව නොපෙනීම ආසන්න කාලයක තමා වෙත පැමිණෙන මරණයේ පූර්ව නිමිති කියාපාන පූර්ව නිමිත්තක් වන බව සඳහන් වෙනවා එමෙන්ම උදරගතව ඉවසාගත නොහැකි වූ වේදනාවක් ඇති වෙයිද ඒද මරණය පිළිබඳව වූ පූර්ව නිමිත්තක් වන බව සඳහන් වෙනවා කෙතරම් ජලය පානය කළද පිපාසය සංසිඳීමට නොහැකි වෙයිද ඒද මරණය පිළිබඳව වූ පූර්ව නිමිත්තක් වන බව සඳහන් වෙනවා නොනවතින දීර්ඝ ඉක්කාවක් ඇති වෙයිද ඒද මරණය පිළිබඳව වූ පූර්ව ලක්ෂණ වන බව සඳහන් වෙනවා එමෙන්ම නොසිතූ ලෙස යම් අයෙකුගේ ශරීරයේ තර වේද හෙවත් මහත් වීම සිදුවේද ඒද මරණය පිළිබඳව වූ පූර්ව නිමිත්තක් වන බව සඳහන් වෙනවා එමෙන්ම යම් පුද්ගලයෙකු හදිසියේ නොසිතූ ලෙස කෙට්ටු වීමට ලක් වේද ඒද ඉක්මන් මරණයක පූර්ව නිමිත්තක් වන බව සඳහන් වෙනවා මීට අමතරව යම් අයෙකු වැඩිහිටි උපදෙස් නොතකීම ඉතා දැඩි වූ කේති කෝප ගති නිතර ඇතිවීමත් කොතරම් ආහාර අනුභව කළත් උසගින්න සංසිඳීමට නොහැකි වේද මෙම ප්‍රියාගති ලක්ෂණ තමාට ඉක්මන් මරණයක් පෙන්වන පූර්ව මරණ නිමිති වන බව වේද ශාස්ත්‍රීය දැනුම තුල සඳහන් කරනු ලබනවා ඉතින් සබුත්තික ප්‍රේක්ෂක රස හිතවතුනි ඔබට වැදගත් වූ මෙවැනි අපූර්ව දැනුමක සම්ස්තරයේ සමග මතු හම්බීමේ බලාපොරොත්තු සහිතව අදට අප සමගින් ප්‍රාර්ථනා කරනවා ඔබ සැමට ආශිර්වාද වේවා